සරගි දෙනෙත් බර වූ නොහඳුනන මින් දරු උන්මාදිනී සලල රජුන් පවා ඇගේ නෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයිද තොල් අතරින් නූරාගිනි නොසසින්දෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කාමිනී සරගි දෙනෙත් බර වූ නොහඳුනන මින් දරු උන්මාදිනී සලල රජුන් පවා ඇගේ නෙතු හමු වුණු දා මූලාවිනි පිරුණු වදන් මතකින් නැගෙයිද තොල් අතරින් නූරාගිනි නොසසින්දෙනා පවසින් සිටි මා දෙපා අසල දනින් කා හඳ නෑ කළුවරයි රාත්‍රිය ඈ මගේ ළඟින් ඉඳන් you know මගේ කාන්සිය ගෙවෙනවා විනාඩියෙන් විනාඩිය කතාවේ තව කොටසක් නිමා විය. දෙවියෝ ඇති තරම් කල් අරන් අඹන ඇගේ රූපේ. ඇඳුනොත් හිතේ එක්වාරක් මැකෙන පින්තූරේ. කවදාවත් අහන්නේ නෑ මගෙන් ඇයි පමා වූයේ. මං පමා කළ තරමට ආසාව වැඩි මූණේ..